2021 වසරේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය පිළිබඳව විශ්වවිද්‍යාලීය මාධ්‍ය ඒකකයේවන ජපුර මීඩියා ඔබ වෙත ගෙනෙන සරසවි මතකාවලෝකනය. ගෝලීය අර්බුදයකින් ලෝකයේ වැසී ගිය සංකීර්ණ වකවානුවකදී වුවත් 2021 වසරේදී අප සරසවියේ විවිධ පීඨ විසින් සිදු කළ කටයුතු කිහිපයක් මෙසේ දැක්විය හැකියි. वेबोमेट्रिक्स लोक विश्वविद्यालय श्रेणीगत किरीमटनुदहस्विशेक वर्षेदी श्रीलंका विशिष्टतम विश्वविद्यालय अतर सिवन स्थानेट अपसर सभ्य पात्र अतर दक्षिण आसिया प्रथम निर्काबन विश्वविद्यालय बवटद पत्तुना गेवीगिय वसरतुल लोव अंदरुकल कोविड अर्बुदे पालने किरीमट अवसे विद्यात्मक पर्यवेक्षण मेहेवीमट वैद्यपीठे महाचार्य नीलिका मलिके आचार्य चांदिम जीवंतरतुल प्रतिशक्तीकरण सह अणुक विद्या अध्ययनांश पुरोगामी गुण कोविड वायरस हंगुलागेनिमे पीसीआर परीक्षण मेंम सिदुवो पर्वेषणांतर श्रीलंकावट आवेणिक कोविड-19 प्रभेदय ये विकृति वीमेन नति वू डेल्टा प्रभेदय सह ए मेरट तुल परिणामय वीमेन अति वू अणु प्रभेद मेंम मेत काले ओमिक्रॉन प्रभेदय हंदुनागेनु लबीम इबंधु पर्वेषण अतर कैपी पेनो रोग पालने उदिशा एंद्रीनीति पेनवीम सह इन्नत्करणीय संबंध राज्य तीरण के लिए पर्यवेक्षण इवहल्लुम बीतेसिय सेवे स्वेच्छावे लबादुन अप वैद्यपीठे आचार्य सह शिष्य विद्यार्थिनियन विसिन एस्ट्रासेनिका साइनोफार्म फाइसर वेनी रोग पालने उदिशा श्रीलंकावे दरट भावित करने नवतल प्रतिदेह सहदीमे हेकियाव सह ප්‍රතිශක්තිකරණ හැකියාව පිළිබඳ පුරෝගාමී පර්යේෂණ රැසක් සිදු කරනු ලැබුවා. මෙකී කොවිඩ් පර්යේෂණ කටයුතු කරෙහි දැක්වූ දායකත්වයේ හේතුවෙන් මහාචාර්ය නිලීකා මලවිකේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ තාක්ෂණික උපදේශක කමිටුවටද පත් කෙරුණා. මීට අමතරව ඉංජිනේරු පීඩේ ශිෂ්‍යයන් විසින් ස්වයං නිරෝධායනය සඳහා ජංගම දුරකථන යෙදුමක් නිර්මාණය කළ අතර විද්‍යා තාක්ෂණ මානව ශාස්ත්‍ර හා සමාජීය විද්‍යා සහ කලමනාකරණ සහ වාණිජ විද්‍යා පීඨවල ආචාර්යවරුන් සහ විද්‍යාර්ථීන් කොවිඩ් අර්බුදයේ මැඩලීමට මූලික පරීක්ෂණ රැසක් සිදු කරනු ලැබුවා. අප විද්‍යාඥයන් ලොව ප්‍රමුඛතම විද්‍යාඥයන් අතර ලැයිස්තුගත වූ අවස්ථා කිහිපයක්ම මෙම වසරේදී වාර්තා වුණා. මහාචාර්ය නිලීකා මලවිකේ, මහාචාර්ය මෙත්තිකා විතානගේ සහ ආචාර්ය අනුෂ්කා රාජපක්ෂ ලොව ඉහළතම විද්‍යාඥයන්ගේ ලැයිස්තුවට එක්ුණා. व्यवहारिक विद्यापीठे महाचार्य मेत्तिका वितानगे अल खराफी सम्मानिंद आचार्य मल्का मुनवीर एलसेविय सम्मानिंद पितुम लेपुव अप पर्वेशुकें पसुगे वसरतुल सोयागत विद्यात्मक पर्वेशुन अतर नव व्याधिजनक दिलीर विशेष्याक सह मितेक खंदुना नुगत उबेजीवे विशेष दह हतराक खंदुना केनिम कैपी पेन परसर हितकामी नैनोपोहर निष्पादने क्रीमे ताक्षुने हंदुन्वादीम කඩදාසි අපද්‍රව්‍ය සහ ඇල්කී වලින් ජීව වායු සහ ජීව ඉන්ධන නිෂ්පාදනය කිරීම අලි මිනිස් ගැටුමට විසඳුමක් ලෙස දුරස්ස සංවේදක ජාලයක් නිර්මාණය කිරීම ආදිය තවත් එවන් වැදගත් පර්යේෂණ කාර්යයන් ප්‍රායෝගිකව අප රටෙහි ගැටලු විසඳීමට යොදාගත හැකි විශ්වවිද්‍යාල පර්යේෂණ පුද්ගලික ව්‍යවසායකට හඳුන්වා දෙනු ලබන විශ්වවිද්‍යාල ව්‍යාපාරික සම්බන්ධතා ඒකකයේ හරහා අප සරසවිය සහ කොළඹ සරසවිය එක්ව සිදු කළ සායනික පර්යේෂණ මගින් सुदर्शन पेनिय वाणिजकरणे किरीम सिदुवुन प्राग डीएनए पर्वेशन वलट अदाल गोलीय मार्गोपदेश सकस किरीमट श्री जयवर्धनपुर सरसवी हिदायकत्वे सपैमद कैपी पेनन करुणाक एमेन्न अडु आदायम लाभी पिलिका रोगींट हिमिवन अडु कायिक मानसिक सह आध्यात्मिक सहयोगे पिलिबंदव समाजीय वशयेन सिदुवन रोगीन कोन किरीम पिलिबंदव सह फलदाय शिष्य गुरु संबंधता हरहा दुरस्थ अध्यापने हुदकला बव अवम किरीम पिलिबंदवद පර්වේෂණ සිදු වුණා 2021 වර්ෂයේ පැවැත්වු පර්වේෂණ සැසි අතර මෙරට විද්‍යා ශාස්ත්‍රයේ පුරෝගාමී සමුළුවක් වන වන හා පාරිසරික විද්‍යා සමුළුව 125 වන රජත ජයන්තිය සමරනු ලැබුවා මානව ශාස්ත්‍ර හා සමාජීය විද්‍යා පීඨය කලමනාකරණ සහ වාණිජ විද්‍යා පීඨය සමසෞඛ්‍ය පීඨය පශ්චාත් උපාධි අධ්‍යයන පීඨවල වාර්ෂික පර්යේෂණ සැසි වාරද පැවැත්වුණා ඒ අතර ताक्षण पीठे सिय प्रथम पर्वेषण सस्य पैवत्रीमद सुविशेष्वी सिदुवीमक मीट अमतरव दिदहास विसियक वर्षय तुल विविध विषयान अलला शास्त्रीय संग्रह बेप्पडविय मगिन विद्यात्मक संग्रह रसक केली दक्कुना विश्वविद्यालय नववन पीठे वशयेन दंत वैद्य पीठे आरंभ किरीम व्यापार अध्ययने सदहा वन पश्चात उपाधि आयतने आरंभ किरीम सह विश्वविद्यालय पुस्तकालये डिजिटल पूर्व पहसुकम स्थापने किरीमद सिदुवियेत मे वसरेदी इसेम
පිටිපණ තාක්ෂණ පීඨ පරිශ්‍රයේදී වැලිවිටියේ ශ්‍රී සෝරත හිමියන්ගේ ප්‍රතිමාව විවෘත කිරීම සුවිශේෂී කරුණ ලෙස හඳුනාගත හැකි අප විද්‍යාර්ථීන් විසින් දිනාගත් ජයග්‍රහණද බොහොමයක් පවතිනවා විද්‍යාපීඨයේ අමාශාද සිල්වා සුසන්තිකා ජයසිංහගේ මීටර 100 ඒ වාර්තාව බිඳහිළු අතර විද්‍යාපීඨයේ ශ්‍රීමාලි සමරකෝන් 2021 පොදු රාජ්‍ය මණ්ඩලයේ බර ඉසිලීමේ ශූරතාවෙහි රන් පදක්කම දිනාගත්තා වෛද්‍ය ශිෂ්‍ය හරිත විජේරත්න වයිස් ශ්‍රී ලංකා තරගාවලියේ කිරුළ හිමි කරගත්තා විද්‍යාර්ථීන්ගේ නායකත්ව කුසලතා කණ්ඩායම් හැකියීම නවෝත්පාදනය සහ නිර්මාණශීලීත්වයේ ඉහළ නැගීමට වෘත්තීය මාර්ගෝපදේශන ඒකකයේ මගින් සංවිධානය කරන ලද පුත්කලික අංශයේ ව්‍යවසායකින්ගේ සහභාගීත්වයෙන් පැවැත් වූ රැකියා කුසලතා ප්‍රදාන සම්මාන රාත්‍රියේදී 2021 වර්ෂයේ බිහි වූ විශිෂ්ටතම සම්මාන හිමි කර ගැනීමද වැදගත් සිදුවීමක් එමින්ම 2020 වර්ෂයේ උපාධිලාභී බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේ පැවති 46 වන උපාධි ප්‍රදානෝත්සවයේදී සිය උපාධි ලබා ගත්තා මෙම වර්ෂය තුල අධ්‍යයන කටයුතු මාර්ගගත ක්‍රමවේදෙන් අඛණ්ඩව සිදු වූ අතර වරින් වර ඇතැම් සිසුන් විශ්වවිද්‍යාලයට ගෙන්වීමද ආරම්භ කෙරුණා 2021 වර්ෂයේ මෙලෙස අවසන් වෙද්දී 2022 වර්ෂයේ වෙත අප සරසවිය පියනගන්නේ සුපුරුදු ලෙස අධ්‍යයන කටයුතු පවත්වාගෙන යාමේ බලාපොරොත්තුව පෙරටු කොට ගැනීමයි